මෙම පාඩම තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා Python programming language එක තුළ arithmetic operators භාවිතා කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. ඒ වගේම Python හි අපි භාවිතා කරන එක් arithmetic operators මොනවද කියලා අපි පැහැදිලිව මෙහිදී හඳුනගමු. මෙහිදී එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම කියන මූලික ගණිත කර්ම සඳහා අපි භාවිතා කරන arithmetic operators තමයි ඔබ මේ දකින්නේ. එකතු කිරීම සඳහා, අඩු කිරීම සඳහා, ගුණ කිරීම සඳහා, බෙදීම සඳහා අපි මේ ආකාරයෙන් operators භාවිතා කරනවා. මෙහිදී ගුණ කිරීම සඳහා asterisk එකක්, බෙදීම සඳහා forward slash එකක් භාවිතා කරනවා. මෙම forward slash එක භාවිතා කරලා අපි යම් සංඛ්‍යාවක් තව සංඛ්‍යාවකින් බෙදන අවස්ථාවේදී අපිට ලැබෙන පිළිතුර අනිවාර්යෙන්ම දශම ස්ථාන සහිත සංඛ්‍යාවක් වෙනවා. ඊළඟට modulus operator එක මෙය ඇතැම් අවස්ථාවලදී modulo operator එක වශයෙන් උත් හඳුන්වනවා. මෙය අපි භාවිතා කරන්නේ යම් සංඛ්‍යාවක් තව සංඛ්‍යාවකින් බෙදන අවස්ථාවකදී ඉතිරිවන අගය සොයා ගැනීම සඳහායි. ඊළඟට flow division operator එක flow division operator එක වශයෙන් හඳුන්වන්නේ යම් සංඛ්‍යාවක් තව සංඛ්‍යාවකින් බෙදන අවස්ථාවකදී අපිට අවශ්‍ය නම් පිළිතුර දශම ස්ථාන රහිත තනි ඉලක්කමේ සංඛ්‍යාවක් වශයෙන් ලබා ගන්නට ඒ සඳහා තමයි අපි මේ double forward slashes සහිත flow division operator එක භාවිතා කරන්නේ. මෙහිදී ඔබට පේනවා ඇති තනි forward slash එකක් වෙනුවට double forward slash එකක් forward slashes දෙකක් භාවිතා කරනවා. අවසාන වශයෙන් exponent operator එක. exponent operator එක භාවිතා කරන්නේ යම් සංඛ්‍යාවක් තව සංඛ්‍යාවක බලයක් ලෙස නිරූපණය කරන්නට අවශ්‍ය වන අවස්ථාවකදී. දැන් මෙහිදී අපි තේරුම් ගන්නට ඕනේ මේ සෑම operator එකකම අපි යොදා ගන්නා operator එකට වම්පසින් තිබෙන සංඛ්‍යාවට ඒ අදාළ ගණිත කර්මය සිදු කරනු ලබනවා දකුණු පසින් තියෙන සංඛ්‍යාවෙන්. උදාහරණයක් වශයෙන් 2 බෙදීම 3 කියලා තිබුණොත් එහිදී බෙදීම සඳහා ඔබ දන්නවා අපි භාවිතා කරන්නේ forward slash එක. එතකොට forward slash එකට වම්පසින් තිබෙන්නේ 2 විය යුතුයි. forward slash එකට දකුණු පසෙන් තිබෙන්නේ 3 විය යුතුයි. මොකද ඒකට හේතුව තමයි 2 කියන ඉලක්කම අපි බෙදන්නට යන්නේ 3 කියන ඉලක්කමෙන්. ඉතින් මේ ආකාරයෙන් පැහැදිලිව arithmetic operators සමීකරණයක එහෙම නැත්නම් ගණිතමය සමීකරණයක ලියන ආකාරය සාමාන්‍යයෙන් පොදුවේ අපි ගණිතයේදී භාවිතා කරන ආකාරයට සමාන වෙනවා. දැන් අපි බලමු මෙම arithmetic operators ප්‍රායෝගිකව Python script එකක් තුල යොදා ගැනීමන්නේ මොන ආකාරයෙන්ද කියලා. මෙහිදී ඔබට පෙනෙනවා ඇති මම PyCharm ID එක භාවිතා කරලා chapter 5 කියන Python project එක සකස් කරගෙන තිබෙනවා. එම chapter 5 Python project එක තුල arithmetic.py කියන Python script එක මේ ආකාරයට මම සකස් කරගෙන තිබෙනවා. ඔබට පේනවා ඇති මෙහිදී විවෘත කරගෙන තිබෙන්නේ එම arithmetic.py කියන Python script එක. Python script එකේ අපි ඇතුළත් කරගෙන තිබෙන මෙන්න මේ Python statement වෙත අවධානය යොමු කරොත් ඔබට පේනවා ඇති මුලින්ම මම variables දෙකක් declare කරගෙන තිබෙනවා. a සහ b කියන variables දෙක declare කරගෙන ඒ සඳහා අගයන් assign කරලා තිබෙනවා. ඔබට පේනවා ඇති a සඳහා 20ත් b සඳහා 5ත් මම මේ විදිහට අගයන් වශයෙන් assign කරගෙන තිබෙනවා. මම මේ a සහ b කියන variables විවිධ ආකාරයට arithmetic operator සමග මේ විදිහට print function එක භාවිතා කරලා output එකක් ලබාගත හැකි ආකාරයට සකස් කරගෙන තිබෙනවා. මෙහිදී ඔබට පේන ඇති a එකතු කිරීම b එමගින් මම output එක වශයෙන් a සහ b කියන අගයන් දෙකේ එකතුව ලබාගෙන තිබෙනවා. ඒ වගේම a - b මෙහිදී a වැඩි කිරීම b මෙහිදී අතරම අපි a ගුණ කරනවා b වලගෙන්. ඉතින් මේ ආකාරයට අපි division a බෙදීම b මෙහිදී අපි බලාපොරොත්තු වෙනවා දශම ස්ථාන සහිත output එකක්. ඒ වගේම flow division අපිට පේන ඇති flow division මෙහිදී අපි forward slash දෙකක් භාවිතා කරලා තියෙනවා. එමගින් අපිට output එක තනි integer value එකක් එහෙම නැත්නම් තනි ඉලක්කමක් වශයෙන් ලබා ගන්නට පුළුවන් දශම ස්ථාන රහිතව. ඊළඟට exponent a කියන්නේ ඔබ දන්නවා මෙහිදී 20 b කියන්නේ 5. ඉතින් මෙහිදී අපි 25 වෙන බලය වශයෙන් තමයි output එක ලබා ගන්න. අවසාන වශයෙන්
modulo එහෙම නැත්නම් modulus operator එක භාවිත කරලා තිබෙන ආකාරය මෙහිදී ඔබට පේනවා ඇති a modulus b මෙහිදී අපි a වලගේ b වලගෙන් බෙදලා ඉතිරි අගයන් තමයි output එක වශයෙන් ලැබෙන්නේ. මෙහිදී තාම වැදගත් මේ නිවැරදිව තේරුම් ගැනීම. ඒ වගේම තමයි modulus operator එක භාවිත කරද්දී ඔබට පේනවා ඇති modulus operator එක දෙපස මේ විදිහට අපි space එකක් ඇතුළත් කරලා තිබෙනවා. නමුත් අනෙකුත් arithmetic operators තුල අපි ඒ ආකාරයට operator එක දෙපස spaces භාවිත කරලා නැහැ. එය විශේෂිත අවස්ථාවක් modulus operator එක භාවිත කරද්දී මොකද අපිට පේනවා ඇති මම මේ space එක ඉවත් කරොත් මේ ස්ථානයෙන් PyCharm ID එක අපිට මෙන්න මේ වගේ error එකක්. අතර මේ error එකක් නෙවෙයි මේ warning එකක් පෙන්නනවා. මම මේ mouse cursor එක මේ modulus operator එකට පහළින් තිබෙන මේ line එක මතට ගෙන යද්දී ඔබට පේනවා ඇති pep 8 missing white space around modulo operator. ඉතින් මේ ආකාරයට විශේෂිත අවස්ථාවක් modulus operator එක භාවිත කරද්දී ඔබ මේ operator එක දෙපස මේ ආකාරයට white space එකක් ඇතුළත් කරන්නට අවශ්‍යයි. දැන් අපි ස්ක්‍රිප්ට් එක මේ ආකාරයෙන් සකස් කරගත්තා. දැන් අපිට අවශ්‍ය වෙනවා මේ ස්ක්‍රිප්ට් එක රන් කරලා බලන්නට. ඒ සඳහා මම මෙන්න මේ run button එක මත ක්ලික් කරනවා. දැන් ඔබට පේනවා ඇති මට මේ ආකාරයට run window එක තුල output එක ලබා ගන්නට පුළුවන්. addition a+b output එක වශයෙන් මට ලැබෙන්නේ 25. මොකද a සහ b වල අගයන් එකතු වෙලා තමයි ඒ අගය ලැබෙන්නේ. ඊළඟට subtraction a-b එහිදී අපි පිළිතුර වශයෙන් 15 ලැබිලා තියෙනවා. ඒ වගේම ಗುಣ කරද්දී ඔබට පේනවා ඇති 25 5න් වැඩි වුණාම අපිට පිළිතුර වශයෙන් ලැබෙන්නේ 100. ඒ වගේම මෙහිදී ඔබට පේනවා ඇති අපි ඩිවිෂන් එකේදී ඔබට පේනවා ඇති 4.0 තමයි මට පිළිතුර වශයෙන් ලැබිලා තිබෙන්නේ. දැන් මේ මම වෙනස් කරොත් 21 වශයෙන් ඔබට පේනවා ඇති මම ඉලක්කම වෙනස් කරා 21 කරා. දැන් අපි නැවතත් ස්ක්‍රිප්ට් එක රන් කරොත් අපිට පේනවා ඇති මට මෙහිදී 4.2ක් වශයෙන් ලැබිලා තිබෙනවා. නමුත් ෆ්ලෝ ඩිවිෂන් එකේදී ඔබට පේනවා ඇති මට පූර්ණ සංඛ්‍යාව තමයි ලැබිලා තිබෙන්නේ. ඒ වගේම එක්ස්පෝනන්ට් එක ඔබට පේනවා ඇති මට මේ ආකාරයට බලයක් වශයෙන් ලැබිලා තිබෙනවා. ඒ වගේම මොඩියුලස් ඔපරේටර් එක භාවිත කරද්දී 21 5න් බෙදුනොත් ඔබ දන්නවා 21 5න් බෙදුනට පස්සේ 4යි එකක් ඉතුරු වෙනවා. ඉතින් ඒක තමයි අපිට අවුට්පුට් එක වශයෙන් ලැබෙන්නේ. PyCharm ID එක භාවිත කරද්දී ඔබට වඩාත් පහසුයි මේ ආකාරයට විවිධ අගයන් එකතු කරලා තමන්ට පහසුවෙන් ඉන්ටර්ප්‍රිට් කරලා බලන්නට පුළුවන් මේ ආකාරයෙන් අවුට්පුට් එක මොන ආකාරයෙන්ද ලැබෙන්නේ කියලා. අපිට පේනවා ඇති දැන් මෙහිදී අපිට අවුට්පුට් එක මේ විදිහට ලැබුණා. දැන් මේ පාඩමේදී අපි ඉගෙන ගත්තේ Python programming language එක තුල arithmetic operators මොන ආකාරයෙන්ද භාවිත කරන්න කියලා. එහිදී අපි එක arithmetic operators හඳුනාගත්තා. ඒ වගේම ඒවා ප්‍රායෝගිකව ගණිත කර්ම කිරීම සඳහා යොදා ගන්න ආකාරය පිළිබඳව අපි මෙහිදී සාකච්ඡා කරා Python script එකක් ලිවීම මගින්.